විශ්වයේ තාක්ෂණික ඔබට දනු ටෙක්වර්ස් YouTube channel එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අපි හැමෝම හැමදාම WhatsApp පාවිච්චි කරාට මේ WhatsApp application එක ඇතුලේ තියෙන සුපිරිම රහස් settings ගැන හැමෝම දන්නේ නෑනේ. අද මං ඔයාලට අරගෙන ආවේ ඔයාලගේ privacy එක ආරක්ෂා කරන සහ ඔයාලා අනිවාර්යයෙන්ම දැනගන්න ඕනේ සුපිරිම රහස් settings පහක් ගැන. ඉතින් වීඩියෝ එකට යන්න කලින් තාමත් දනු ටෙක්වර්ස් channel එක subscribe කරලා නැත්නම් දැන්ම channel එක subscribe කරලා bell icon එක all press කරලා තියාගන්න. එහෙනම් අපි යමු වීඩියෝ එකට. Tips number 1 මේ තමයි secret lock chat. ඉතින් දැන් secret code එකක් දාලා ඔයාලට chat එකක් සම්පූර්ණයෙන්ම hide කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ WhatsApp එක open කරලා ඔයාලට හංගන්න ඕන chat එක long press එකක් දීලා පල්ලෙහාන් තියෙන lock chat එක select කරන්න. ඊට පස්සේ මෙතනින් continue කරලා ඔයාගේ ෆෝන් එකේ තියෙන ලොක් එක ඇක්ටිව් කරගෙන ඕකේ දෙන්න. දැන් ඔයාගේ chat list එක පහළට ස්ක්‍රෝල් කරලා ලොක් chat එක ඇතුළට ගිහින් setting එක ඕපන් කරගන්න. මෙතනින් hide lock chat on කරලා create secret code දෙන්න. දැන් ඔයාලට කරන්න තියෙන්නේ මෙතනින් කැමති විදියට emoji, words, ඒ වගේම numbers ඕනිම එකක් අනිවාර්යෙන් මතක හිටින විදියට හතරකට වඩා වැඩි වෙන්න කෝඩ් එකක් ටයිප් කරගෙන මෙතනින් next කරගන්න. ආයෙ සැරයක් කලින් දුන්න කෝඩ් එකම රීටයිප් කරලා මෙතනින් ඩන් කරගන්න. දැන් සම්පූර්ණයෙන්ම බැක් වෙලා දැන් ඔයාලට බලාගත හැකි WhatsApp එකේ කොහෙවත් අපි හයිඩ් කරපු චැට් එක බලා ගන්නවත් නැහැ. සර්ච් බාර් එකේ ඔයා සීක්‍රට් කෝඩ් එක කියන්නේ අර කලින් දුන්න සීක්‍රට් කෝඩ් එක ටයිප් කරොත් විතරයි ඔයාට මේ චැට් එක ඕපන් කරගන්න පුළුවන් වෙන්නේ. Tips number 2 voice message එකක් එකපාරක් විතරක් ක්ලික් කරන්න යවන්නේ කොහොමද? ඔන්න ගයිස් අලුත්ම අප්ඩේට් එකෙන් ෆොටෝස් වගේම වොයිස් මැසේජ් එකක් වුණත් අනිත් කෙනාට එකපාරක් විතරක් අහන්න පුළුවන් වෙන විදියට ෂෙයා කරන්න පුළුවන්. ඔයාට කරන්න තියෙන්නේ චැට් එක ඕපන් කරලා වොයිස් රෙකෝඩ් බටන් එක උඩට ලොක් කරගන්න. දැන් ඔයාට බලාගත හැකි දකුණු පැත්තේ උඩින්ම one icon එකක් තියෙනවා. අන්න ඒක සෙලෙක්ට් කරලා මැසේජ් එක සෙන්ඩ් කරගන්න. ඉතින් මේ මැසේජ් එක සෙන්ඩ් වුණාට පස්සේ අනිත් කෙනා ඕපන් කරාට පස්සේ ඔටෝමැටික්ලි ඩිලීට් වෙලා යනවා. Tips number 3 ඔයා ඔන්ලයින් හිටියත් ඔන්ලයින් නෑ වගේ ඉන්නේ කොහොමද? මේ තමයි hide online and last seen. ඔයාට කරන්න තියෙන්නේ setting එක ඕපන් කරගෙන privacy එකට යන්න. ඊට පස්සේ උඩින්ම තියෙන last seen and online කියන එක ක්ලික් කරන්න. ඊට පස්සේ who can see my last seen එකට nobody select කරලා who can see when I online කියන එකට same as last seen කියන එක select කරන්න. දැන් ඔයා කොයි වෙලේ ඔන්ලයින් හිටියත් ඔයා අනිත් අයට ඔයා ඔන්ලයින් නෑ වගේ තමා පේන්නේ. Tips number 4 send high quality media. ඉතින් guys WhatsApp එකෙන් photos videos send කරද්දි ඒකේ quality එක අඩු වෙනවනේ. ඉතින් ඒක නැති කරගෙන HD quality එකෙන්ම video send කරන්න මෙන්න මේ ස්ටෙප් ටික ෆලෝ කරන්න. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ WhatsApp setting එක ඕපන් කරගෙන storage and data වලට යන්න. ඊට පස්සේ ඔයා පල්ලෙහාන් තියෙන upload quality එක ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මේකෙන් ඔයාලට කරන්න තියෙන්නේ standard quality එක HD quality එකට select කරන්න. දැන් ඔයා යවන ඕනම මීඩියා එකක් එහෙම නැත්නම් ෆොටෝස් වීඩියෝ එකක් HD quality එකෙන්ම සෙන්ඩ් කරගන්න පුළුවන්. Tips number 5 hide your profile picture. ඉතින් guys ඔයාගේ profile picture එක හැමෝගෙන්ම hide කරන්නේ කොහොමද? ඒ කියන්නේ ඔයාගේ profile picture එකේ privacy එක ආරක්ෂා කරන්න මෙන්න මේ ස්ටෙප් ටික ෆලෝ කරන්න. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ WhatsApp එකේ setting එක ඕපන් කරගෙන privacy එකට යන්න. දැන් ඔයාලට දෙවෙනියට බලාගත හැකි profile picture කියලා අන්න ඒක එක සැරයක් ටච් කරගන්න. මෙතනින් everyone select කරොත් ඔයාගේ profile එක හැම කෙනෙක්ටම පෙන්නනවා. ඒ කියන්නේ ඔයා contact එක සේව් කරපු නැති අයට, ඒ වගේම සේව් කරපු අයට මේ ඕනි කෙනෙක්ට ඔයාගේ profile එක බලන්න පුළුවන්. දෙවෙනි එක my contact. ඉතින් මේක සෙලෙක්ට් කරොත් ඔයාගේ contact list එකේ ඉන්න අයට විතරයි ඔයාගේ profile එක බලන්න පුළුවන්. ඉතින් guys තුන්වෙනි එක තමයි my contact except. ඉතින් මේ සෙටින් එකෙන් වෙන්නේ ඔයාගේ contact list එකෙන් ඔයා සෙලෙක්ට් කරන කට්ටියට ඔයාගේ profile picture එක hide කරන එක. ඒ කියන්නේ ඔයා contact list එක දැන් මෙන්න විදිහට ඕපන් වෙනවනේ. මෙතනින් ඔයා මෙන්න මෙයා සෙලෙක්ට් කරොත් මෙයාට විතරක් ඔයාගේ profile picture එක බලන්න වෙන්නේ නෑ. අනිත් හැමෝටම ඔයාගේ ප්‍රොෆයිල් පික්චර් එක බලන්න පුළුවන්. ඒ කියන්නේ ඔයා සෙලෙක්ට් කරන අයට විතරක් ඔයාගේ ප්‍රොෆයිල් එක හයිඩ් කරගන්න පුළුවන්. ඉතින් අන්තිම එක nobody. ඉතින් මේ සෙටින් එක සෙලෙක්ට් කරොත් ඔයාගේ ප්‍රොෆයිල් එක ඕනිම කෙනෙක්ට බලන්න බැරි වෙන්න හයිඩ් කරගන්න පුළුවන්. ඉතින් ගයිස් මේ WhatsApp setting පහෙන් ඔයාලා කීයක් දැනගෙන ඉන්නේ කියලා දාන්න පල්ලෙහෙන් කමෙන්ට් එකක්. ඒ වගේම දාන්න වීඩියෝ ලයික් එකක්. එහෙනම් තවත් සුපිරි වීඩියෝ එකකින් හැමෝම දනු ටෙක් වර්ස් ටෙක් චැනල් එකෙන්..